සුබ දවසක් යාළුවනේ. අදත් රැකියා පුරප්පාඩු කිහිපයක තොරතුරු අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් බලන්න ඔයාලට ගැලපෙන රැකියාව මෙතන තියෙනවද කියලා. ඔයාලට ගැලපෙන රැකියාව මෙතන නැති වුණොත් දන්න කියන කෙනෙක්ට මේ වීඩියෝ එක පෙන්නන්න. මොකද රැකියාවක් නැති කෙනෙක්ට රැකියා අවස්ථාවක් හදලා දෙන එක ඉතාම වටිනා දෙයක්, උදව්වක් විදියට එකත් කරන්න. වෙනද වගේම යාළුවනේ මට මතක් කරන්න ඕන, ඔයාලට මේ රැකියාව ස්ථිර වෙනකන්, මේ රැකියාවට යනකන් මගදී කිසිම කෙනෙක්ට කිසිම මුදලක් දෙන්න එපා. ඩොකියුමන්ට් චාර්ජස් කියලා හරි මොනවට හරි රුපියල් 1000ක් දෙන්න 2000ක් දෙන්න කියලා ඉල්ලුවොත් කිසිම දෙයක් දෙන්න එපා. ඔයාලා හරියටම දන්න කියන කෙනෙක් එක්ක ගිහින් කන්ෆර්ම් කරගෙන ඒ ඉන්ටර්වයුව වලට හරියට ගිහින් මෙඩිකල් හරියට කරගෙන මේ රැකියා අවස්ථාව ලබා දෙන්න. මගේ චැනල් එකට ඔයා තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක දාලා තියාගන්න. මොකද ඊළඟට ගේන වීඩියෝ එක ඔයාට ඉතාම වැදගත් වේවි. අපි එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම යාළුවනේ විදේශ රැකියාවක විස්තර තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. කුවේට් රාජ්‍යයේ ගෘහ සේවිකා සහ ගෘහ කෝකිවරියන් සඳහා ඇබෑර්තු. ඔබත් විදේශ රැකියාවකට යාමට බලාපොරොත්තු වී සිටින කාන්තාවක්ද එන්න විශ්වාසවන්ත සහ කිසිදු අය කිරීමකින් තොරව ඔබගේ සිහිනය සැබෑ කරනවා කියලා මෙයාලා කියනවා. මූලික සුදුසුකම් වයස් සීමාව අවුරුදු 22ත් 53ත් අතර කාන්තාවන් සඳහා පමණි. පළපුරුද්ද පළමු වරට විදේශ ගතවන්නන් සඳහා විශේෂ අවස්ථාවක් කියලා තියෙනවා. ප්‍රතිලාභ රැසක් මෙයාලා කියලා තියෙනවා. මාසික වැටුප 1,45,000ට අධිකයි. සම්පූර්ණයෙන්ම නවාතැන් සහ ආහාර වෛද්‍ය පහසුකම් ගුවන් ටිකට්පත් නොමිලේ කියලා තියෙනවා යාළුවනේ. විදේශ සේවා නියුක්ති කාර්යාලයේ ලියාපදිංචි විය කියලා තියෙනවා. වසර දෙකක හා රැකියා වීසා බලපත්‍රය. විශේෂත්වය පාස්පෝට් රැගෙන එන්න පිටත් වීම සියයට සීයක් නොමිලේ කිසිදු සැඟවුණු ගාස්තුවක් නැත. වැඩි විස්තර සඳහා දැන් මම අමතන්න කියලා තියෙනවා බිංදුවයි හතයි හතයි දෙකයි අටසිය දාසයයි අටසිය දාසය අල් අකීම් විදේශ රැකියා ආයතනය කුරුණෑගල විදේශ සේවා නියුක්ති කාර්යාලය ලියාපදිංචි අනුමැති ආයතනයකි කියලා තියෙනවා. ඉතින් යාළුවනේ හොයලා බලන්න, කෝල් කරලා හරියට ඒ මෙඩිකල් එකට සහභාගී වෙලා ඒ ඉන්ටර්වයුව එක හරියට කරගෙන මැදින් කාටවත් මුදල් ගෙවන්න නැතුව ඒ රැකියා අවස්ථාව ඔයාලා ලබා ගන්න. එහෙනම් අපි යාළුවනේ යමු ඊළඟ රැකියා අවස්ථාව මොකද්ද කියලා බලන්න. මීළඟ රැකියා අවස්ථාව රැකියාවක් සොයන ඔබට ආහාර සහ නවාතැන් පහසුකම් සමග අවුරුදු 17ත් 50ත් අතර ගැහැණු පිරිමි පාසල් අවසන් කළ සිසුන්ටත් විශේෂයි කියලා තියෙනවා. වැටුප රුපියල් 75,000ක් වෙනවා. යහළුවන් කණ්ඩායමක් සහ ඔබ කපල් එකකට නම් ඒකටත් අවස්ථාවක් මෙයාලා දීලා තියෙනවා යාළුවනේ. මෙයාලගේ ෆෝන් නම්බරය තමයි බිංදුවයි හැත්ත හතයි තිස් දෙකයි පනස් හතයි දෙසිය හතලිස් නවය. මෙයාලා ආහාර සහ නවාතැන් පහසුකම් නොමිලේ දෙනවලු ඔයාලට. 17ත් 54ත් අතර වෙන්න ඕනේ කියලා තියෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයම කියලා තියෙනවා. ඉතින් බලන්න මේ ෆෝන් නම්බරයට කතා කරලා මම මුලදී කිව්වා වගේම මේ රැකියාව සම්පූර්ණ වෙනකන් ස්ථිර වෙනකන් කාටවත් මගදී කිසිම මුදලක් දෙන්න එපා යාළුවනේ.